ඇකොමඩේෂන් එකක්වත් ඉන්න හම්බෙන්නේ නෑ. ඔව් නැතු. ආ මේ ඔය විදිහට ඇකොමඩේෂන් එකක්වත් දීපක් වතුර ෆස්ට් එක ඉතින් පොත් එකට දාලා නිදා. කොස්ටියුම් එකට ගියත් ඒවා තියලා නේ යන්නේ. මේක පුරුද්ද වෙන්න ගියා. නෑ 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 පුරුද්ද වෙන කරපු. පුරුද්ද වෙන කරපු. ඌ ගානක් නැතුව ඉන්නේ ඒකනේ ඌට අවුලක් නැතුව. ලැජ්ජාවක් නැතුව ගානක් නැතුව ඉන්නේ ඒකනේ. ඔව් ඌට පුරුදු හොඳට පේන්නේ නැද්ද? මම නම් දැක් ගාම මූ ගත්තේ කියලා ඉවරලා. ඒතර ගිය ගමන් මං කිව්වා. මෙව් ගත්තේ කියලා මං කිව්වා. මං අර කියලා මූ මූ පට්ට හොරෙක් කියලා ඉවරලා. මුණ දැක්කහම තේරෙනවා. වැඩ නියමයි. ඒ කියන්නේ ෆෝන් එක එහා කෙළවරේ තිබ්බේ. ඔව් ඌ තියාගන්න. වෙන වාහනයක් දාලා අරගන්න. ගෙදර දැම්මත් වෙන වාහනයක් දාන්න. ඔය වාහනේ ගෙන්නගමු. ඌ කැත නැතුව ලයිසන් එකක් දුන්නානේ මං. ඔව් මං දැනගත්තා. මං දැනගත්තා මචං එහෙම ඇක්ටිව් වෙලා බඩුව තමයි කියන්නේ. වැඩක් නෑ කියලා ඉවරලා. ඔය නෑ. යනවනේ දෙස්ලාවන ඌ ගියා. මොකද මෙතන නතර යන්නේ ඇයි එහෙම? ඔව්. මෙතන නතර යන්නේ මොනවටද ඒ කට්ටිය නේද?.